Hello what's up guys, සුබ දවසක් ඔයාලට. ලහිරු රන්න ෆිට්නස් YouTube channel එකෙන් අද ඇවිල්ලා ඉන්නේ ඔයාලට ලෙග්ස් වර්ක්අවුට් එකක් කියලා දෙන්න. මම කරන ලෙග්ස් වර්ක්අවුට් එකයි ඔයාලා ට්‍රේනින් කරන ලෙග්ස් හදාගන්න කොහොමද ලෙග්ස් වර්ක්අවුට් එක කරන්න කියලා මම ඔයාලට කියලා දෙන්නම්. අපි ලෙග්ස් වලට මුලින්ම ට්‍රේනින් කරනකොට අපි ලෙග්ස් මසල් එක කියන්නේ ලොකු මසල් එකක්. සාමාන්‍ය එකට හොඳට හෙවි ට්‍රේනින් කරනකොට ලෙග්ස් මසල් එක හදාගන්න. හැමෝටම තියෙන ප්‍රශ්නයක් තමයි ලෙග්ස් දෙක කොච්චර වර්ක්අවුට් කරත් ලෙග්ස් වලට කොච්චර වර්ක්අවුට් ලෙග්ස් හැදෙන්න කොච්චර කාලයක් යනවද? ලෙග්ස් හැදෙන්නේ නැත්තේ මොකද? ඒක ලොකු ප්‍රශ්නයක්. රයිට්. ඒකට ගොඩක් හේතු බලපානවා. පළවෙනි එක තමයි අපි ලෙග්ස් ට්‍රේනින් කරනවා සමහරක් වෙලාවට නියුට්‍රිෂන් එක එයාගේ 10%ක්වත් නැතුව වෙනවා. ඒ කියන්නේ එයාට ප්‍රෝටීන් වැටෙන්න ඕන කාබෝහයිඩ්‍රේට් ඔක්කොම ටික බැලන්ස් එකේ වැටෙන්නේ නැතුව වෙනවා. ඒක සාමාන්‍ය එකක්. සාමාන්‍යයෙන් සමහරක් වෙලාවට එයාට ගැලපෙන රෙප්ස් ගාන ට්‍රේනින් කරගන්න බැරි වෙදෙනවා. ගාන සෙට් ගාන මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද යන්නේ කියලා. වර්ක්අවුට්ස් පහක් විතර ඇඩ් වෙනවා මේ වර්ක්අවුට් එකට. මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද යන්නේ කියලා. රයිට්. මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න ලහිරු රන්න ෆිට්නස් YouTube channel එක. එන්න අපි ලෙග්ස් වර්ක්අවුට් එක කොහොමද කරන්නේ කියලා මම කියලා දෙන්නම්. එන්න යන්න. මුලින්ම අපි වර්ක්අවුට් එකට කලින් ලෙග්ස් වෝම් කරගන්න ඕනේ අපි. හැමෝම දන්නවා ෆ්‍රී ස්කොට් වර්ක්අවුට් එක යොදා ගන්නවා අපි වෝම් අප් එකට. රයිට්, බලමු අපි කොහොමද කරන්නේ කියලා. අපි ලෙග්ස් දෙක ෂෝල්ඩර් මට්ටමට තියලා ඉවරලා රයිට්. අත් දෙක මේ ගානට තියාගන්නවා අපි. තියලා ඉවරලා හොඳට බලා ගන්න. හොඳ මේ ගානට පල්ලෙහාට එනවා. 1 2 3. දෙවෙනි වර්ක්අවුට් එක ෆුල් ස්කොට් අපේ. මේකෙත් අපි 10 තුනක් රෙප්ස් කරනවා. මම වර්ක්අවුට් එක කරන දේ ඔයාලට පෙන්නන්නම්. වර්ක්අවුට් එක ටෙක්නික් එක හරියට බලා ගන්න. මේ ගානට අපි බාබෙල් එකේ මාක් එකෙන් තියා ගන්නවා. මාපට ඇඟිල්ල තියලා ග්‍රිප් කරා. අපි ෂෝල්ඩර් එකයි ට්‍රැප්ස් වලටයි තියාගෙන ඉවරලා මේක ෆුල් ස්කොට් එක අපි ඩවුන් එකට යන්න ඕන, හාෆ් ගිහිල්ලා වැඩක් නෑ. 1 2 3. Right. Three workout එක ලන්ජස් අපි කරනවා. මේක බලා ගන්න කොහොමද කරන්නේ කියලා. Right. ඒක පොඩි පොඩි එක කරන්න. ඒක අපි 10 තුනක් ෆික්ස් කරගන්න ඕනේ. කියලා. 1 2 3 4 4. වර්ක්අවුට් එක ලෙග් ප්‍රෙස්. බලන්න මේකේ ටෙක්නික් කොහොමද කරන්නේ කියලා. Right, yes. අපි ඒකේ ෂෝල්ඩර් මට්ටමට ලෙග්ස් තියාගන්න ඕනේ. ලෙග් කර්ල්. මේක අපි බොඩි වේට් එකක් දාගන්නවා. ඇඩ්ජස්ට්මන්ට් එක කරනවා. මගේ විෂය ගන්න මේ වගේ කරලා දාගන්නවා. අපේ නීස් එකයි හිප් දෙක කරනවා. ඩවුන් එක. රයිට්, ඒ වගේ කරගන්න හොඳ ස්ට්‍රේට් කරනවා. 1 2 3 4. ඒකෙත් 10 සෙට් තුනක් වර්ක්අවුට් එක කරගන්නවා. මම දැන් ඔයාලට කියලා දුන්නා වර්ක්අවුට් ටික. ෆ්‍රී ස්කොට්, ෆුල් ස්කොට් කරා අපි. ඊට පස්සේ ලන්ජස් කරා, ඊට පස්සේ ලෙග් ප්‍රෙස්, ලෙග් කර්ල් ඔය වර්ක්අවුට් එක අපි කරේ. මේ වර්ක්අවුට් එකේ ටෙක්නික් මම ඔයාලට කියලා දුන්නා. ඒකේ රෙප්ස් ගාන ඔයගොල්ලෝ කරනවා නම් බොඩි ටෝන් එකෙන් ටෝන් එක වෙනස් වෙන්න පුළුවන්. සමහරක් වෙලාවට 10 තුන වර්ක්අවුට් එක 10 තුනේ සෙට් ගාන දාගෙන ඉඳලා රෙප්ස් ගාන ඒ විදිහට කරගත්තොත් ලොකු රිසල්ට් එකක් ගන්න පුළුවන් ලෙග්ස් වල. ඔයාලා. ට්‍රේනින් එකට අනිවාර්යෙන් කලින් හොඳ මීල් එකක් ෆලෝ කරන්න. හොඳ මීල් එකක් දාගන්න. ඒ ට්‍රේනින් එක පස්සේ පෝස්ට් වර්ක්අවුට් එකට හොඳ ප්‍රෝටීන් මීල් එකක් දාගන්න ඕනේ. රයිට්. ඔයගොල්ලෝ ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ලහිරු රන්න ෆිට්නස් YouTube channel එකෙන්. Thank you.